මේ දෙකේ ඒවා, ඒ කියන්නේ සංවත්සරේ 50 වෙනි සංවත්සරේ ඒවා 125කුත් තියෙනවා. මෙතන තියෙනවා 20යි, ඒ කියන්නේ 1996 ලෝක කුසලානේ තියෙනවා. ඊට පස්සේ සංවත්සරයේ තියෙනවා. ඊට පස්සේ මේ සමනල කන්ද තියෙනවා 2550 සම්බුද්ධ ජයන්තියේ. එතකොට මෙතන තියෙනවා දිස්ත්‍රික්ක තුනක කාසි තුනක්. එතකොට මෙතන තියෙනවා දළදා වහන්සේගේ නිදහස් ඇමරුමේ 1998 කාසි හතරක් තියෙනවා. එතකොට මෙතන තියෙනවා රට කාසියක්. ඒක අනිත් පැත්ත හරවපුවාම ඒකේ ඔය 50 තියෙන්නේ කීයක්ද දන්නේ නෑ. එතකොට මේක ඇවිල්ලා රුපියල් දෙකේ කාසියක්. මේක ඇවිල්ලා 20, රුපියල් 20. එතකොට රුපියල් 20. එතකොට මේ වගේ මේ මට ප්‍රයිස් එක කියන්න පුළුවන්ද එකින් එකට කවුරු හරි ඉන්නවා නම්?